අද මම ඩිනර් එකට කන්න ගෙනල්ලා තියෙන්නේ දෙහිවල හේ ස්ට්‍රීට් එකේ කැෆේ ඒෂියානා එකේ චිකන් නාසි ගොරොන් එක. මේක රුපියල් 2160ක් වුණා පික්මි ෆුඩ්ස් වලින් ගෙනාවම. ඉතින් අපි බලමු පෝෂන් එක මේකේ කොහොමද කියලා. ඔයාලට පේන ඇති මේ පෝෂන් එක ඉතා ලොකු පෝෂන් එකක්. මේක ඇත්තටම ඒගොල්ලන්ගේ මීඩියම් සයිස් චිකන් නාසි ගොරන් එක. ඔයාලට පේන ඇති ඔම්ලට් දෙකක් තියෙනවා, චිකන් කෑලි ගොඩක් තියෙනවා සහ ගොඩක් එළවලු, එතකොට ස්පයිසස් එහෙම ඇඩ් කරලා තියෙනවා. චිලි පේස්ට් තිබුණා. මේ පෝෂන් එක පිඟන් දෙකකට දාලා තවත් දෙන්නෙක්ට ඇති වෙනකන් කන්න තරම් පෝෂන් එකේ තිබුණා. ඉතින් ඇත්තටම මේකේ ෆ්ලේවර් එක ගත්තොත් හොඳ ෆ්ලේවර් එකක් තිබුණා. හොඳ ස්පයිසස් දාලා තිබුණා, හොඳට චිකන් දාලා තිබුණා. නමුත් හොඳම එකක් කියන්න බෑ, මීඩියම් ලෙවල් එකේ නාසි ගොරන් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් මේකේ පෝෂන් එක සලකලා බලනකොට, කෑම එකේ රහ සලකලා බලනකොට මං සහ මේකේ වැලියු ෆෝ මනි බැලුවොත් කෑම එකේ රහට මං 3.5ක් දෙනවා, වැලියු ෆෝ මනි 4ක් දෙනවා. පෝෂන් එකට ඇත්තටම 5න් 5 දෙන්න පුළුවන්.